ආයුබෝවන් පුතේ අද අපි කතා කරන්න යන්නේ මිනිසාගේ ආහාර ජීර්ණ පද්ධතිය සහ එහි ජීර්ණ ක්‍රියාවලිය කොහොමද සිද්ධ වෙන්නේ කියලා. අපි දන්නවා පුතේ අපේ ශරීරයට සිද්ධ වෙන විවිධ ජීව ක්‍රියාවලිය. මේ ක්‍රියාවලිය සිදු කිරීම සඳහා පුතේ අපිට ශක්තිය අවශ්‍ය වෙනවා. අපි මේ ශක්තිය ලබා ගන්න ආහාර මගින්. ආහාරවල තියෙනවා ප්‍රෝටීන, කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ වගේ සංකීර්ණ කාබනික සංයෝග. ඒකට මේ සංකීර්ණ කාබනික සංයෝග ජලයේ දිය වෙන්නේ නැහැ. මෙන්න මේ ජලයේ දිය වෙන්නේ නැති මේ සංකීර්ණ සංයෝග ශරීරයට අවශෝෂණය කරන්න පුළුවන් විදිහට කුඩා සරල කාබනික සංයෝග කොටස් බවට බිඳ හෙලීම සිද්ධ කරන පද්ධතිය තමයි ආහාර ජීර්ණ පද්ධතිය කියලා කියන්නේ. ආහාර ජීර්ණය කියලා කියන්නේ ආහාරවල තියෙන මේ සංකීර්ණ කාබනික සංයෝග අවශෝෂණය කරන්න පුළුවන් වෙන පරිදි සරල කාබනික සංයෝග බවට පත් කරන ක්‍රියාවලිය තමයි ආහාර ජීර්ණය කියලා කියන්නේ. ආහාර ජීර්ණය කරන පද්ධතිය ආහාර ජීර්ණ පද්ධතිය කියලා හඳුන්වනවා. අපි මුලින්ම හඳුනගනිමු ආහාර ජීර්ණ පද්ධතියේ තියෙන කොටස් මොනවද කියලා. ආහාර ජීර්ණ පද්ධතියේ තියෙන කොටස් ටික පුතේ මම ඔයාලට මේ රූප සටහනේ පැහැදිලි කරලා දක්වලා තියෙනවා නම් කරලා. අපි දන්නා ආහාර ජීර්ණ පද්ධතිය පටන් ගන්නෙ මුඛ කුහරය කියන අවයවයේ මුඛ කුහරය තුලින් තමයි ආහාර ජීර්ණ පද්ධතිය එළියට විවෘත වෙන්නේ. ඒකට අවසාන වෙන්නේ ගුදය කියන අවයවේ. ඒකට මුඛ කුහරය, කේට ග්‍රන්ථි, ග්‍රසනිකාව, අපිජීවිකාව කියලා මෙතන එකක් තියෙනවා. ඊට පස්සේ අන්නශෝතය, ඊට පස්සේ මෙතන ආමාශය, ඊට පස්සේ මෙතන ග්‍රහණයෙන් පටන්ගෙන යනවා ශුද්ධාන්තයට. නැත්නම් කුඩාන්ත්‍රය කියලා කියන්නේ ශුද්ධාන්තය. ඊට පස්සේ ශුද්ධාන්තයෙන් ගිහිල්ලා මෙතන උණ්ඩුක කුච්චය තියෙනවා මෙතන උණ්ඩුකය තියෙනවා. උණ්ඩුකයෙන් පටන් ගන්න මහාන්ත්‍රය කියන එක. මහාන්ත්‍රයේ මේ ආකාරයෙන් ඇවිල්ලා මෙතන උද මාර්ගය සහ උදය කියන කොටස් වලින් ආහාර ජීර්ණ පද්ධතිය අවසාන වෙනවා. හරි. අපි ඊළඟට බලමු මුඛ කුහරයේදී මොකද සිද්ධ වෙන්නේ කියලා. මුඛ කුහරය තමයි පුතේ බාහිරට විවෘත වෙන දොරටුව වගේ තියෙන කොටස. නේද? එතකොට මුඛ කුහරයේ තියෙනවා මොනවද? මුඛ කුහරයේ තියෙන්නේ මුඛ කුහරයේ දත් තියෙනවා. කෘන්තක, රදනක, චාරක, පුරස්චාරක කියලා දත් වර්ග 4ක් තියෙනවා. මීට අමතරව පුතේ මේකේ තියෙනවා උඩ සහ යට විදියට මාංශල තොල් යුගලක් තියෙනවා. ඊට අමතරව තියෙනවා උඩ හනුව සහ යට හනුව කියලා හනු දෙකක්. යටින් තියෙන හනුව විතරයි පුතේ අපිට චලනය කරන්න පුළුවන්. ඊට අමතරව පුතේ දිව තියෙනවා. මේ තියෙන්නේ දිව තියෙනවා. ඊට අමතරව මේකේ තියෙනවා කේටේ ශ්‍රාවය කරන ක්‍රේට ග්‍රන්ථි 3ක්. කියලා කියන්නේ ක්‍රේටේ. ඒතකොට දත් මගින් පුතේ කරන්නේ අපි ලබා ගන්න ආහාර කුඩා කැබලි වලට කඩන එක. කුඩා කැබලි වලට ආහාර කඩනවා කියලා කියන්නේ යාන්ත්‍රික ජීර්ණය කියන එක ආරම්භ වෙනවා. ඒකට යාන්ත්‍රික ජීර්ණය ආරම්භ වෙන්නේ අපේ මුඛ කුහරය තුලදීමයි. මං කියවා කේට ග්‍රන්ථි මගින් ආහාර වලට ක්‍රේටය ශ්‍රාවය කරනවා. ඒකට දිව තියෙන එකෙන් කරන්නේ ආහාරයේ රස අඳුන ගැනීමත් සිද්ධ කරනවා. ඊට අමතරව කේටයත් එක්ක ආහාර මිශ්‍ර කරනවා. ඊපස්සේ කේටේ අඩංගු වෙලා තියෙන යුෂ මගින් ආහාර ජීර්ණය, රසායනික ජීර්ණය කියන එක ආරම්භ වෙනවා. එතකොට ආහාර ජීර්ණය ආරම්භ වෙන්නේ අපේ යාන්ත්‍රික ජීර්ණය සහ රසායනික ජීර්ණය කියන දෙකම ආරම්භ වෙන්නේ අපේ මුඛ කුහරය තුලදීම තමයි. අපි ගත්තොත් එහෙම පාන් කෑල්ලක් බත් ටිකක් වගේ අරගෙන පුතේ කටට අරගෙන චුට්ටක් වෙලා තියාගෙන ඉන්නකොට අපිට මේකේ පැණි රහක් වගේ දැනෙන්න පටන් ගන්නවා. එහෙම වෙන්නේ පිෂ්ඨය මෝල්ටෝස් බවට පත් වුනහම. ටයිලින් කියන්නේ කේටේ තියෙන යුෂය. කේට යුෂය තමයි ටයිලින් තියෙන්නේ. ඒතකොට පිෂ්ඨය මෝල්ටෝස් බවට පත් කරන එක රසායනික ජීර්ණය ටයිලින් කියන එක මගින් සිද්ධ වෙනවා. එතකොට අපි දැන් ආහාරයක් ගත්තට පස්සේ දැන් මුඛ කුහරයේදී මේක කෙලත් එක්ක මිශ්‍ර වෙලා අපි කොහොම පහළට තල්ලු වෙනවා. ආහාර මාර්ගය ඔස්සේ පහළට ගමන් කරන්න ඕන. එතකොට මේ ආහාර මාර්ගය ඔස්සේ ඊළඟට ගමන් කරනකොට හම්බ වෙන්නේ මුඛ කුහරයට පස්සේ අන්නශෝතය කියන අවයවය. ඒකට අන්නශෝතයට ආහාරයක් යනකොට මෙන්න මේ ආකාරයේ පොඩි ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. මෙතන තියෙන පුතේ අපිජීවිකාව කියලා පොඩි පේශිමය
කොටසක්. මේක ස්වසන මාර්ගයේ තියෙන්නේ. එම නාසයෙන් අරගෙන මේ වාතය ගමන් කරන ස්වසන මාර්ගයට සහ ආහාර ජීර්ණ පද්ධතියේ පොදු තැනක් තියෙනවා මෙතන ග්‍රසනිකාව කියලා. මේ ග්‍රසනිකාව ගාවම තමයි පුතේ මේ අපජීවිකාව කියන පේශිමය කොටස තියෙන්නේ. දැන් බලන්න නාස් විවරයෙන් ගත්තාම අපේ වාතය නාස් කුහරය හරහා ඇවිල්ලා මෙතන ග්‍රසනිකාවට එනවා. ග්‍රසනිකාවෙන් මෙන්න මෙතන ශ්වාසනාලය ඔස්සේ වායු ගමන් කරනවා. අපි ආහාරයක් ගත්තාම ආහාරය මුඛ කුහරයට ඇවිල්ලා ග්‍රසනිකාවට ඇවිල්ලා ග්‍රසනිකාවෙන් අන්න ශෝතය හරහා පහළට ගමන් කරනවා. එතකොට මෙතනින් ගමන් කරනකොට මෙතන තියෙනවා අපජීවිකාව කියලා පේශිමය කොටසක්. අපි ආහාරයක් ගන්නකොට මේ අපජීවිකාව මෙතනින් වැහෙනවා. මෙතනින් වැහෙනවා කියන්නේ මේ නාස්කුහරයෙන් ඇවිල්ලා මේ තියෙන ශ්වාස නාලයට ආහාර ඇතුල් වෙන්නේ නැතිව වළක්වන්න ආහාර ශ්වාස නාලයට ඇතුල් වෙන එක වළක්වන්න මේ අපජීවිකාව කියන පේශිමය කොටසෙන් මේක වහලා දානවා ශ්වාස නාලය. එතකොට ආහාර ටික ගමන් කරනවා කෙලින්ම අන්න ශෝතය ඔස්සේ පහළට. නැත්නම් මොකද වෙන්නේ පිටකුරේ කියලා කියන්නේ බැරි වෙලාවත් මෙතනින් ඇතුළට ගියොත් එහෙම කිවිසුමක් කරා නැවත නහයෙන් අපි එළියට ගන්න පුළුවන්කම තියෙනවනේ. එතකොට මෙතනින් එහෙම බැරි වෙලාවත් ගියොත් තමයි ඒ ආකාරයට කිවිසුමක් විදිහට එළියට එන්නේ. එහෙම නොවෙන්න තමයි මෙතන මේ අපජීවිකා මගින් ආහාරය ශ්වාස මාර්ගයට ඇතුල් වෙන එක වළක්වීම සිද්ධ කරන්නේ. බැරි වෙලාවත් පුතේ අපි ගන්න මේ ආහාරයක් ඇවිල්ලා ග්‍රසනිකාව කියන කොටසේ හිර වුණා. මෙන්න මෙතනෙන් ග්‍රසනිකාව තියෙන්නේ. ග්‍රසනිකාවේ හිර වුණොත් එimhe ආහාරය අපජීවිකාව දිගටම වැහිලා තියෙන්න පටන් ගන්නවා. ඒකට අපජීවිකාව දිගටම වැහිලා තිබ්බොත් එහෙම ශ්වාස නාලය අවහිර වෙනවා. ශ්වාස නාලය අවහිර වුණොත් මිනිසෙක් මිය යෑම පවා සිද්ධ වෙන්න පුළුවන්. එතකොට පුතේ දැන් ඔන්න කෙලින්ම ආහාර මාර්ගය ඔස්සේ පහළට ගමන් කරන්න පටන් ගන්නවානේ. අපි කිව්වා අන්න ශෝතයට එනවා කියලා. එතකොට අන්න ශෝතය ඔස්සේ පහළට ආහාර ගමන් කරන්නේ ක්‍රමාකුංචනය කියන ක්‍රියාවලිය මගින්. ක්‍රමාකුංචනය කියන්නේ මෙන්න මේ ආකාරයට ආහාර අන්න ශෝතය ඔස්සේ පහළට ආහාර ගුලිය ගමන් කරනකොට මේක පේශිමය නලයක්. මේ පේශිමය නලයේ බිත්තේ හැකිලීම් සහ මහත් වීම කියන ක්‍රියාවලිය වෙනවා. ආහාරය පහළට යනකොට එතන මහත් වෙනවා. ඊට උඩින් තියෙන තැන ඇකිලෙනවා. ඒකට පල්ලෙහාට ගමන් කරන්න ඕන තෙරපුම ලබා දීම සිද්ධ වෙනවා මෙන්න මෙතනදී. මේ ආකාරයට හැකිලීම සහ මහත් වීම කියන ක්‍රියාවලිය නැත්නම් ක්‍රමාකුංචන චලන මගින් තමයි ආහාරය පහළට පහසුවෙන් ගමන් කරන්නේ. මේ ආකාරයෙන් පහළට ගමන් කරන ආහාර ආමාශය කියන පේශිමය මල්ලට එකතු වෙනවා. ආමාශයට ආවට පස්සේ අපි ආහාරවලට කියන්නේ ආමලසය කියලා. ආමලසය. එතකොට මේ ආහාර ඇවිල්ලා මේ පේශිමය මල්ලේ එහෙම නැත්නම් ආමාශයට ඇවිල්ලා පැය 3ක් විතර කාලයක් ආමාශය තුල රැඳිලා තියෙනවා. ඒ පැය 3ක විතර කාලය තුලදී ආහාර ජීර්ණය කියන කටයුත්ත ගොඩක් හොඳින් සිද්ධ කරගන්න ආමාශයට ශ්‍රාවය වෙනවා ආමාශික යුෂය. ආමාශික යුෂය. එතකොට ආමාශික යුෂයේ තියෙන ජීර්ණ එන්සයිම මගින් තවදුරටත් මේ ආහාර ජීර්ණ කියන කටයුත්ත පහසුවෙන් සිද්ධ වෙනවා. ආමාශයේ තියෙන පුතේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය සහ පෙප්සින් කියන ද්‍රව්‍ය අඩංගු වෙනවා. එතකොට හයිඩ්‍රොක්ලෝරික් අම්ලය මගින් පෙප්සින් සක්‍රියව තියාගන්න උදව් කරනවා. පෙප්සින් කියන එන්සයිමය මගින් ප්‍රෝටීන පොලිපෙප්ටයිඩ් බවට පත් කිරීම සිද්ධ කරනවා. එතකොට අපි ගත්තොත් ලදරුවෙක් කුඩා ලදරුවෙක් ගත්තොත් එයාගේ ආමාශයේ තියෙන පුතේ රෙනින් කියලා එන්සයිමයක්. රෙනින් කියන එන්සයිමින් කරන්නේ එයා ගන්න කිරි විතරනේ චූටි බබෙක් නේද ලදරුවෙක් ගන්න කිරි විතරද කිරි කැටි ගැසීම සිද්ධ කරන්න රෙනින් කියන එන්සයිමය වැදගත් වෙනවා. ඊට අමතරව ජලය, ග්ලූකෝස් සහ සමහර ඖෂධ වර්ග අවශෝෂණය කරන එක ආමාශය තුලදී සිද්ධ වෙනවා. ඊළඟට මේ ආමාශයේ ඉඳලා මේ ආහාර ගමන් කරන පුතේ කුඩා ආන්ත්‍රය කියන කොටසට කුඩා ආන්ත්‍රයට ගමන් කරනකොට මුලින්ම කුඩා ආන්ත්‍රයේ හම්බ වෙන්නේ ග්‍රසනික C හැඩයට තියෙන ග්‍රහණීය කියන කොටස. C හැඩයට තියෙන ග්‍රහණීය කොටස තමයි මුලින්ම ගමන් කරන්නේ. ඊට පස්සේ තමයි මේ
නාලාකාර ව්‍යුහය දිගේ යන්නේ. එතකොට මේ ආහාර ජීර්ණ පද්ධතිය ගත්තාම මේකේ තියෙන දිගම සහ විශාලම අවයවයේ විදියට අපිට සලකන්න පුළුවන් මේ කුඩා ආන්ත්‍රය එහෙම නැත්නම් ශුද්‍රාන්තය. මොකද මේක රැලි ගැහිලා තියෙන දිග නාලයක්. මේක දිග ප්‍රමාණය ගත්තොත් එහෙනම් මීටර් 7ක් විතර මේක දිගයි. මේ ඔයාලට මෙතන රූප සටහනින් මම පෙන්නලා තියෙන්නේ මේ කුඩා ආන්ත්‍රයේ රූප සටහන. මේ බලන්නකො මේක නලයක් මේක නිකන් දඟර ගැහිලා එතිලා වගේ තමයි තියෙන්නේ මේ මීටර් 7ක් විතර මේ දිග නලය. එතකොට මේ කුඩා ආන්ත්‍රයට නැත්නම් ශුද්‍රාන්තයට ජීර්ණ යුෂය ශ්‍රාවය වෙන්න පටන් ගන්නවා. ආහාර ජීර්ණය තවදුරටත් සිද්ධ කරනවා. එතකොට මේ දීර්ඝ වශයෙන් තියෙන මේ නාලය තුලදී තමයි පුතේ ආහාරය ගොඩක් වෙලාවට ආහාරවල තියෙන මේ පෝෂක කොටස් ශරීරයට අවශෝෂණය කියන කටයුත්ත සිද්ධ කරන්නේ. ඒකට ආහාර ජීර්ණය සම්පූර්ණ වෙලා ජීර්ණ ඵල දේහයට අවශෝෂණය සිද්ධ කරන අවයවය තමයි කුඩා ආන්ත්‍රය කියලා අපි හඳුන්වන්නේ. ඒකට කාර්යක්ෂමව මේ අවශෝෂණය කියන ක්‍රියාවලිය සිද්ධ වෙන්න මෙන්න මේ පෘෂ්ඨයේ ඇතුළු පෘෂ්ඨයේ අංගුලිකා කියලා නෙරිම් වගයක් තියෙනවා. අංගුලිකා කියලා ව්‍යුහයක් තියෙනවා. එතකොට මේ අංගුලිකා වලින් මේකේ ඇතුලේ තියෙන පුෂ්ටික ශේෂ්ඨඵලය වැඩි කරලා තියෙනවා. එතකොට අවශෝෂණයේ කාර්යක්ෂමව සිද්ධ කරගන්න පුළුවන්. එතකොට මේ C හැඩයට තියෙනවා කියලා මම කිව්වා පටන් ගන්නකොටම කොටස. අන්න ඒ කොටසට අපි කියනවා ග්‍රහණීය කියලා. ග්‍රහණීයට පුතේ අග්න්‍යාශික ප්‍රණාලය සහ පිත්ත ප්‍රණාලය කියන ප්‍රණාල දෙකම එකම විවරකින් විවෘත වීම සිද්ධ වෙනවා. අපි මුලින්ම කතා කරපු අපේ රූප සටහන මතක නම් ඔයාලට මේක පැහැදිලිව පෙන්වන්න පුළුවන්. බලන්නකො පුතේ මෙන්න මෙතන මෙන්න මේ කොටස. බලන්නකො මෙන්න මෙතන තියෙනවා ආමාශය. මේ ආමාශය ඇවිල්ලා මෙන්න මේම C හැඩයට පටන් ගන්න කොටසක් තියෙන්නේ. ඒකට තමයි අපි ග්‍රහණීය කියලා කියන්නේ. මෙතන තියෙනවා මේ අග්න්‍යාසය. මේ තියෙන නිකන් මේ කොළයක් වගේ එක. ඒ අග්න්‍යාසයෙන් එනවා මෙන්න මෙතන අග්න්‍යාසික ප්‍රණාලය. ඒක ඇවිල්ලා මෙන්න මේ නලයේ විවෘත වෙන ග්‍රහණියට. මෙතන උඩ තියෙනවා තව ලොකු අවයවයක්. ඒකට අපි කියනවා අක්මාව කියලා. අක්මාවේ තියෙනවා පුතේ පිත්තාශය කියලා එකක්. අක්මාවේ හැදෙන පිත්තාශය තමයි කබඩා කරලා තියාගෙන ඉන්නේ. ඒකට මේ පිත්තාශයෙන් එන පිත්ත ප්‍රණාලයත් ඇවිල්ලා අග්න්‍යාසයෙන් එන අග්න්‍යාසික ප්‍රණාලයත් එක්ක එකතු වෙලා ග්‍රහණීය කියන කොටසට තමයි විවෘත වෙන්නේ. ග්‍රහණියට. හරි. එතකොට මේ ග්‍රහණියට විවෘත වෙන තැන තමයි අපි ඔය කිව්වේ C හැඩයට තියෙනවා කියලා. එතකොට මෙතෙන්ට විවෘත වෙනවා මොනවාද අග්න්‍යාසයෙන් එන අග්න්‍යාසික යෝෂයේ තියෙන එන්සයිම වර්ග. ට්‍රිප්සින්, ඇමයිලේස්, ලයිපේස් කියන එන්සයිම වර්ග තියෙනවා. ඊට අමතරව පිත් වර්ණක, පිත් ලවණ, බයිකාබනේට් ලවණ, ජලය කියන දේවල් අඩංගු වෙනවා පිත්තාශයෙන් එන පිත් යෝෂයේ. අපි කිව්වා මෙන්න මේ කුඩා ආන්ත්‍රයේ තියෙනවා කියලා අංගුලිකා කියලා විශේෂ නෙරුම් වර්ගයක්. ඊට අමතරව පුතේ මේ කාර්යක්ෂමතාවය වැඩි කරගන්න අවශෝෂණයේ කාර්යක්ෂමතාවය වැඩි කරගන්න ශුද්ධාන්තය ඊ타මාත්ම දිගු නලයක් වෙලා තියෙනවා. මේකේ අභ්‍යන්තර බිත්තිය ගත්තාම ඒවත් නැමුම් විදිහට පිහිටලා තියෙනවා. මේ නැමුම් වල තියෙනවා අංගුලිකා කියලා ව්‍යුහයක්. මේ අංගුලිකා වලත් තව එළියට නෙරලා තියෙනවා ශුද්‍ර අංගුලිකා කියලා තව දුරටත් බෙදලා තියෙනවා. ඊට අමතරව මේ ශුද්‍ර අංගුලිකා තියෙනවා අංගුලිකා බිත්ති තාමත්ම තුනී මේකට හොඳ රුධිර සැපයීමක් තියෙනවා. මෙන්න මේ වගේ කාරණා මේකේ කාර්යක්ෂම අවශෝෂණයක් සඳහා සකස් වෙලා තියෙනවා. ඒතර ශුද්‍රාන්තයේ තියෙන මේ අංගුලිකාවල රුධිර කේශනාලිකාවලට මොන වගේ දේවල්ද අවශෝෂණය කරන්නේ? ඇමයිනෝ ආම්ල, විටමින්, khනිජ ලවණ, මොනොසැකරයිඩ්, ග්ලූකෝස්, ගැලැක්ටෝස්, ෆ්‍රක්ටෝස් වගේ ද්‍රව්‍ය මේකට අවශෝෂණය සිද්ධ වෙනවා. හරි. අපි යමු ඊළඟට අපේ කොහොමද මේ දේවල් අවශෝෂණය වෙන්නේ කියලා බලන්න. ලිපිඩ තෛලෝදකරණය කියන ක්‍රියාවලිය සිද්ධ වෙනවා ශුද්‍රාන්තයේදී. ලිපිඩ තෛලෝදකරණය කියලා කියන්නේ ග්‍රහණියට එකතු වෙන ආහාර පිතත් එක්ක මිශ්‍ර වුණාට පස්සේ ආහාරයේ තියෙන ලිපිඩ බිඳිති බවට පත් කරන එකට. එතකොට මේකේ පුෂ්ටික ශේෂ්ඨඵලය වැඩි වෙනවා.
උඩ ආන්ත්‍රික විෂයේ තියෙන මෝල්ටෝස්, සුක්‍රෝස්, ලැක්ටෝස්, පෙප්ටිඩේස් වගේ එන්සයිම මගින් කොහොමද මේක මේ ජීර්ණ ක්‍රියාවලිය වෙන්නේ කියලා මම මෙතන විශේෂයෙන්ම දක්වලා තියෙනවා. එක දේවල් කොහොමද මොනවා බවටද පත් වෙන්නේ කියලා. ඊට අමතරව පුතේ ශ්ලේෂ්මල මගින් ආහාර ස්නේහණය කරනවා. එතකොට ආහාරයට පහළට ලිස්සලා යන්න පහසුවක් වෙනවා. ප්‍රෝටීන් පොලිපෙප්ටයිඩ් බවට පත් කරනවා ට්‍රිප්සින් කියන එන්සයිමය මගින්. ඇමයිලේස් මගින් පිෂ්ඨය මෝල්ටෝස් බවට පත් කරනවා. ලයිපේස් මගින් ලිපිඩ මේදම්ල සහ ග්ලිසරෝල් බවට පත් කරනවා. එතකොට මෝල්ටේස් මගින් මෝල්ටෝස් ග්ලූකෝස් බවට පත් කරනවා. සුක්‍රේස් මගින් සුක්‍රෝස් ග්ලූකෝස් සහ ෆ්‍රක්ටෝස් බවට පත් කරනවා. එතකොට ලැක්ටේස් කියන එන්සයිමය මගින් ලැක්ටෝස් ග්ලූකෝස් සහ ගැලැක්ටෝස් බවට පත් කරනවා. පෙප්ටිඩේස් කියන එන්සයිමය මගින් පොලිපෙප්ටයිඩ් ඇමයිනෝ අම්ල බවට පත් කරනවා. නේද? එතකොට ඇමයිනෝ අම්ල විදිහට ග්ලූකෝස් සහ ගැලැක්ටෝස් විදිහට එතකොට ෆ්‍රක්ටෝස් විදිහට මේද අම්ල විදිහට ග්ලිසරෝල් විදිහට සරල කොටස් බවට පත් කරලා තියෙනවා මෙන්න මේ කියන සංකීර්ණ කොටස් ටික ප්‍රෝටීන ලිපිඩ එතකොට පිෂ්ඨය සුක්‍රෝස් ලැක්ටෝස් පොලිපෙප්ටයිඩ් කියන ඒවා මෙන්න මේ සරල ද්‍රව්‍ය බවට සරල කාබනික ද්‍රව්‍ය බවට පත් කරලා තියෙනවා මෙන්න මේ එන්සයිම මගින්. මේක සිද්ධ වෙන්නේ ශුද්ධාන්තය කියන කොටසේදී. ඊළඟට යනවා පුතේ අපි මහාන්ත්‍රයට. මහාන්ත්‍රය කියලා කියන්නේ ශුද්ධාන්තයේ තරම් දිග නාලයක් නෙවෙයි. හැබැයි ශුද්ධාන්තයට වඩා මහතින් වැඩි නාලයක්. මේ තද දුඟුරු පාටින් වගේ මේ තියෙන වටේටම රවුමට යන්නේ. නේද? මාජින් එක වගේ. මේ ශුද්ධාන්තය වට කරගෙන තමයි මේ මහාන්ත්‍රය කියන එක තියෙන්නේ. ඒකට කුඩාන්ත්‍රයට වඩා දිගින් අඩුයි මීටර් 1.5ක් වගේ තමයි මේක දිග වෙන්නේ. ඒකට උණ්ඩුකයෙන් ආරම්භ වෙලා ගුදෙන් අවසන් වෙන නාලයක් තමයි මේ ශුද්ධාන්තය කියන්නේ. මෙතනින් මේ පටන් ගන්න උණ්ඩුකය මෙතන උණ්ඩුක පුච්චේ තියෙනවා. මේ විදිහට ඇවිල්ලා ගුද මාර්ගය සහ ගුදෙන් අවසන් වෙන කොටස තමයි මහාන්ත්‍රය කියලා අපි හඳුන්වන්නේ. එතකොට මේ කොටසෙන් වැඩි වශයෙන්ම සිද්ධ කරන්නේ ජලය අවශෝෂණය කරන එක. එතකොට මේකේ ඉතුරු වෙනවා පුතේ මුකුත් අවශෝෂණය කරගන්න බැරි කොටස් ඉතුරු වෙනවා. ඒව පුතේ අර්ධ ඝන තත්වයෙන් තියෙන පිතත් එක්ක එකතු වෙලා තියෙන කහ පාටට හුරු මල විදිහට අපි හඳුන්වනවා. ජීර්ණය නොවන ද්‍රව්‍ය සුද්ධජීවීන් ආහාර මාර්ග බිත්තියේ ගැලවිච්ච අපිච්චද සෛල ශ්ලේෂ්මල වගේ දේවල් මල ද්‍රව්‍ය වල අඩංගු වෙනවා. එතකොට මල ද්‍රව්‍ය පිරුණාට පස්සේ අපි ගුද මාර්ගය ඔස්සේ බැහැර කිරීම සිද්ධ කරනවා. එතකොට පුතේ මෙන්න මේ කාරණා ටික තමයි අපි අද කතා කරන්නේ. ආහාර ජීර්ණ පද්ධතියේ කොටස් සහ ඒ එක් එක් කොටසෙදි මොන විදිහටද ජීර්ණ කටයුත්ත සහ අවශෝෂණය කරන එක සිද්ධ වෙන්නේ මොනවාද ඒ අවයව වලට ශ්‍රාවය වෙන එන්සයිම වලින් මොකද කරන කාර්ය කියන කටයුතු සම්බන්ධයෙන් මේ කරුණු ගැන තමයි අද අපි මේ වීඩියෝ එක තුලින් කතා කළේ. අපි තවත් අලුත් වීඩියෝ එක තුලින් නැවත හමු වෙමු. එහෙනම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.